Spread. පස්සෙත් නෑ. කාටත් කලින් වෙසක් හැරිලා තියෙන්නේ අපි. A few moments later. Hi guys. වෙලාව රෑ දැන් නම් ඇති 10ට විතර. කොහොම හරි අද සසිතයි මායි හවස 3 විතර ඉඳලා 10 විතර වෙද්දින් හොයාගත්තා මේ ගම් ටේප් කියන ජාතිය, මෙන්න මේ වයර් ඇලෙව්වහම බිත්තියට අල්ලලා හිටින්නේ නෑ කියලා. ඉතින් රියල් ඇඩ්ස් ලංකා ඇඩ්වර්ටයිසිං ඒජන්සි එක විදිහට මං හිතනවා අපි මාර සොයා ගැනීමක් සොයාගත්තා. Oh my God! Wow! රෑ 10 වෙද්දි මේවා එල්ලෙනවා. කියන්නේ හවස 3ට ඇලෙව්වට හරියටම 10 වෙද්දින් මේවා එල්ලෙන තැනට පත් වෙනවා. ඒ හින්දා ඔන්න අපේ සොයා ගැනීම අපි මේක කොහේ හරි ඉතිහාසගත කරමු මං නම් කියන්නේ. Thank you Sasitha. තවත් වැටෙනවා ඈ. තවත් වැටෙනවා ඈ. ඔය තවත් වැටෙනවා. කොහොමද මං ඉතින් අතනින් ගලවලා ගත්තා දැන් ප්ලග් එක නැත්තම් මේක බෙල්ලේ පැටලෙන්න. Stop it. Get some help. Anyway Sasitha සහ මම තමයි මේ සොයා ගැනීම සිද්ධ කරේ. ගම් ටේප් වලින් මෙහෙම වයර් එකක් අලවන්න බෑ කියලා මේ ස්ලැබ් වල. හරිද? වයර් එක ගැලවිලා යනවා. ගම් ටේප් නම් චුට්ටක් හරි අල්ලලා හිටිනවා. ඒකත් හොඳයිනේ අපිට ගම් ටේප් හදපු කම්පැනි එකට කියන්න පුළුවන් පොඩ්ඩක් හරි හොඳයි කියලා. ඉතින් thank you Sasitha සහ මම තමයි මේ සොයා ගැනීම කරේ. අපිව අගය කරන්න කියලා මං ඉල්ලනවා අනිත් සමාජිකයන්ගෙන්.